Good morning. අද ලවුටබුණන් වල කාලගුණේ හරිම හොඳයි. අපි හොටෙල් එකෙන් චෙක් අවුට් වෙලා බෑග්ස් ටික හොටෙල් එකේම තියලා පොඩි රවුමක් දාන්න කියලා හිතුවා. මොකද වැස්සක් නැහැ. ඉතින් හොටෙල් එකේ බෆේ එකේ තිබුණ කෑම ඉක්මනට කාලා මේ ලස්සන දවසෙන් උපරිම ප්‍රයෝජන ගන්න තමයි අපි මේ හදන්නේ. අද ලස්සන සනී දවසක් ලවුටබුණන් වල වෙදර් එක පර්ෆෙක්ට්ලි තියෙනවා. පුතා අපි දැන් කොහෙද යන්නේ? මිනි ගෝල්ෆ් ගහන්න. පුතාට මිනි ගෝල්ෆ් ගහන්නවලු. අපි යන් එහෙනම්. Can't keep moving forward. I see your shoulders weighted down by armor. You don't need that protection. I will walk on glass. I will run 10,000 miles and more. I will give my eyes. If you lost your sight, I will run through fire. I will carry you through the heat. I will do it all again. If you needed me to, wish that I could take away your pain like sunbeams in the rain. Oh, we're family. Wherever you go, I'll follow. Whatever you do, I'll handle. I will walk on glass. I will run 10,000 miles and more. I will give my eyes. If you lost your sight, I will run through fire. I will carry you through the heat. I will do it all again. If you needed me to. ඔයා කියන්නේ මේ මිනි ගෝල්ෆ් සලකුණ නෙවෙයි කියලාද? ඈ? එහෙනම් ඔයාලට මිනි ගෝල්ෆ් නැති වෙයි මෙහි. යම් බලන්න. අන හෙලිකොප්ටර් එකක් මොනවද ගෙනියනවද? මෙතන ගහලා තියෙනවා Diaries no dog toilet here කියලා. අනිවාර්යෙන් මෙච්චර ලස්සන පාරේ dogs වගේ toilet එකක් විදියට පාවිච්චි කරොත් අපරාධයක්. මෙතන ඉඳන් අපි ලස්සන walk එකක් තමයි මේ යන්නේ. ලෝකේ තියෙන ලස්සනම ගමක මේ වගේ ලස්සන walk එකක් යද්දි අපි හිතුවා ඔයාලට ස්වභාව ධර්මයේ මේ සද්දේ අහන්න දෙන්න ඕනේ කියලා මියුසික් දාන්නේ නැතුව. එහෙනම් තේ එකක් හැම අරගෙන ඔයාලත් විඳින්න මෙහි ස්වභාව ධර්මයේ ලස්සන. ස්විට්සර්ලන්තේ ඇවිල්ලා ස්විට්සර්ලන්තේ වතුර ටිකක් ඇල්ලුවේ නැත්තම් වැඩක් නැහැනේ. අපි බලමු කොච්චර සීතලද කියලා.
සීතල ආගේ අත් ගොඩක් හීතල වෙලා හින්දා නැති වතුර සීතල දැනෙන්නේ නැහැ. උඩ ගොඩක් හීතලයි. අන්න බලන්න. ෆ්‍රීස් වෙන තරම් හීතලයි. ඉතින් මේ ඕටම් එකේ ඔක්තෝබර් මාසේ වෙලා වතුර මෙහෙම හීතල නම් වින්ටර් එකේ දෙසැම්බර් ජනවාරි පෙබරවාරි වෙනකොට කොහොමද හීතල ඇද්ද නේද? අයිස් කඳු වලින් එන වතුරනේ මේවා. හරිම ලස්සනයි. ඉතින් මේ ලස්සන ඇලදොල එතකොට කඳු මේවා මැද්දෙන් යනකොට මට නිව්සීලන්ත වල සවුත් අයිලන්ඩ් එකත් මතක් වෙනවා. ඔයාලා මගේ රිලැක්සින් නිව්සීලන්ත වීඩියෝ සීරීස් එක බැලුවේ නැත්නම් මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. අනිවාර්යෙන් බලන්න. මේ වගේම තමයි හරිම ලස්සනයි. හරකුන්ගේ බෙල් සද්දය ඇහෙනවා. එතකොට වතුර ගලන සද්දය ඇහෙනවා. එක පැත්තකින් හිම කඳු, අනිත් පැත්තෙන් ලස්සන ගෙවල්, අනිත් පැත්තෙන් ඕටම් කලර්ස් තියෙන ගස්. හීන ලෝකයක්ම තමයි. මිනි ගෝල්ෆ් එක ඕපන් කරන්නේ දවල් 12ට. දැන් වෙලාව 11යි කාලයි. පුතාට තව විනාඩි 45ක් බලා ඉන්න බැරුව ෆ්‍රස්ට්‍රේට් වෙලා ඉන්නේ. අපි ඉතින් ඒ හින්දා මේ වෝක් එක පොඩ්ඩක් යනවා. මේ විනාඩි 45 ගෙවා ගන්න මිනි ගෝල්ෆ් පටන් ගන්නකම් පුතාට සෙල්ලම් කරන්න. තව විනාඩි 45ක් තියෙනවා. ඒ කියන්නේ ඔයාගේ ඉස්කෝලේ පටන් අරගෙන මෝර්නින් ටී වෙනකන් තියෙන වෙලාව වගේ. How many? මම දැන් කිව්වේ 45 කියලා. දැන් 38 වෙන්නේ නැති ඕ ටිකක් වෙලා ගියානේ කිව්වට පස්සේ. ඔයා මට යෙල් කරනවා වගේ මට නිකන් තේරුණා. Ano po yan?
මොකෝ තා පොඩ්ඩ වෙලාවයි තියෙන්නේ ඉන්න. ඇයි නහ යන ගත්තද? මොකද උනේ? තාත්තා හිට කරන්නේ නෑනේ. ඔයගොල්ලෝ සෙල්ලම් කරනවා මම දැක්කා. සෙල්ලම් කරන්නේ නෑ. එහෙනම් කොබා කො අතමක් කියලාද? ඇයි? කො බලන්න. කො මොකක්ද උනේ? රතු පාට වෙලා. මෙතන ගඟ අයිනේ දිගටම RV පාක් එකක් කැම්පර් වෑන් තියනවා නම් ඔන්න ඇවිල්ලා ඉන්න පුළුවන් ලස්සන තැනක්. මේ දවස්වල දියැලි වල වතුර නම් ගොඩාක් අඩුයි. මම zoom කරලා පෙන්නන්නම්. මේ තව දියැලක් ඒවට වතුර චූට්ටයි එන්නේ හීනියට. මේ වම් පැත්තේ තව එකක් තියෙනවා මේ දිය සීරාව වගේ මේ යන්තම්. දියැලි 70 ගානක් තියනවලු මේ වැලි එකේ. ආසන චොකලට්. ඔව් ඔය ආස නෑනේ. ආසන චොකලට්. අන්න වැටුණා වගේ චොක්ලට් පෙට්ටිය. ඒ චොකලට් පැටිය නෙවෙයි. එහෙනම් ඒ ගිෆ්ට් පැටිය. ආස නෑනේ යකිනේ. දැන් යමි. වැලි දැම්මද? වැලි දැම්මම යමි වුණාද? ඔව්. දැනට කාපු චොක්ලට් වලින් මං ආසම ෆ්ලේවර්ඩ් චොක්ලට් එක තමයි මේ ලින්ට් වල ලෙමන් එක. තව අපි ගත්තා මේ චිලි එක. අපිට දැනෙන චිලි රහක් නම් මේ වෙයි නැහැ. මේ සුද්දන්ට දැනෙන සමාන චිලි රහ. මේක ඔරෙන්ජ්. මේක ඇත්තටම මේ නිව්සීලන්ත වල ඔරෙන්ජ් ෆ්ලේවර්ඩ් හෑන්ඩ්මේඩ් චොක්ලට් මම කාලා තිනවා. මීට වඩා ගොඩක් රහයි ඒවා. ඊට පස්සේ අපි දැන් කාලා ඉවරයි අර බෝලේ වනම්. මේක ගත්ත මේ පුතා ගත්තේ තාම ටේස්ට් කරේ නැහැ. මං හිතන්නේ මේක මිල්ක් චොක්ලට් වෙන්න ඕනේ. මිල්ක් චොක්ලට් රහයි කොහොමත් ඉතින් මිල්ක් චොක්ලට් රහයි. මේ තව ෆ්ලේවර්ස් try කරන්න හිතන් ඉන්නවා. ගත්තාම ඔයාලට පෙන්නන්නම්. ලිසයිද දන්න එන්න මැනිකේ. මේ ලස්සන තැන වාඩි වෙලා ඉන්නකොට කොච්චර හිටියත් එපා වෙන්නේ නැහැ. අපි චොක්ලට් කාලා චුට්ටක් පුතත් එක්ක සෙල්ලම් කරා. දැන් වෙලාව හරි මිනි ගෝල්ෆ් තැන අරින්න දැන් කිට්ටුයි. අපි දැන් මේ පැත්තට හැමින් පයින් යනවා. අද වීඩියෝ එකේ ඔයාලට අපි විශේෂ ඩෙස්ටිනේෂන් එකක් කියලා නම් මේ පෙන්වන්න දෙයක් කරන එකක් නැහැ. අපි ඔහේ හිතු විදිහට එහෙට මෙහෙට ඇවිදින එකයි පුතා එක්ක සෙල්ලම් කරන එකයි තමයි කරන්න හිතන් ඉන්නේ. මිනි ගෝල්ෆ් සෙල්ලම් කරලා ඉවර වෙලා අපි මේ නිව්සීලන්ත වල මේ මම නිව්සීලන්තමයි කියවෙන්නේ. ස්විස්ටර්ලන්ත වල ජනප්‍රිය කෑමක් තියෙනවා ෆොන්ඩු කියලා. චීස් වල දිය කරපු උණු කරපු චීස් වලට පාන් ඔබලා කන එක. අපි ඒක අද ලන්ච් වලට කන්න තමයි හිතාගෙන ඉන්නේ. එහෙනම් අපිත් එක්ක දිගටම ඉන්න. ලන්ච් ඉවර වුණාම අපි යනවා මුරේන් කියලා ලස්සන තව ගමකට. ඒ ගමේ තමයි අපි අද රැට ඉන්නේ. කේබල් කාස් වල තමයි යන්නේ. බලමු එහෙනම්. ඉතින් ඒ විස්තර ඔක්කොම ඊළඟ වීඩියෝ එකෙන් අරන් එන්නම්. මේ වීඩියෝ එක දිග වැඩි වෙනවා. ඔයාලා channel එකට අලුත් නම් subscribe කරන්නත් අමතක කරන්න එපා. මේ වීඩියෝ එකට like එකක් දාන්නත් අමතක කරන්න එපා. ගොඩාක් ස්තුතියි මේ වෙනකන් වීඩියෝ එක බැලුවට. Good boy.